In Sri Lanka, the enduring relationship between people and elephants feels more fragile than ever. But rangers like Chintaka are working to change that, guiding communities, protecting wildlife, and contributing to scientific understanding of these magnificent giants. පොඩි කාලේ ඉඳලම අපිට තිබ්බා කැලයත් එක්කන් සම්බන්ධතාවයක්. තාම අතීතයේ තිබ්බේ අලි මිනිස් ගැටුම මේ තරම් උග්‍ර ප්‍රශ්නයක් බවට පත් වෙලා තිබ්බේ නැහැ. උන්ගේ වනාලීන් ඔවුන්ගේ පොපියුලේෂන් එක, ගහන ඝනත්වය, සෞඛ්‍ය තත්ත්වය, ඔවුන්ගේ සංචරණ රටා, එතකොට ඔවුන්ට තියෙන බලපෑම් මොනවද? ඔවුන්ගේ මිනිස්සුන්ට තියෙන බලපෑම් මොනවද? ඇත්තටම මිනිස්සුන්ට වෙන බලපෑම අවම කිරීම තමයි අපේ සහ සත්තුන්ට වන හානි අවම කිරීම තමයි අපේ ඒකායන අරමුණ තියෙන්නේ. එතකොට රේන්ජර් කියන ගේ රෝල් එක ඉතාමත්ම වටිනවා.